කොළඹ කොල්ලුපිටියේ මහානාම මහා විද්‍යාලීය තූර්ය වාදක කණ්ඩායම රටේ අංක 1 බවට පත් කළ අපේ ආදරණීය ගුරු පියාණන් ෂෙල්ටන් මිහිඳුකුල සූරිය මැතිතුමන්ට නිදුක් නිරෝගී සුබ උපන්දිනයක් වේවා. Happy birthday to you. මේ සුබ උපන්දිනේ තුනෙන් සිනා පාලා ආසිරි පැතුම් ලබා විනෝදවත් වේලා සැපෙන් දිනේ දඹලා මේ සුබ උපන්දිනේ තුනෙන් සිනා පාලා ආසිරි පැතුම් ලබා විනෝදවත් වේලා සැපෙන් දිනේ. සිතන පතන දේම ඉටු වෙලා දකින සිහින සැබෑ වෙලා සිතන පතන දේම. ෂෙල්ටන් මිහිඳුකුල සූරිය මගේ ආදරණීය ගුරු පියාණන්. මට මතකයි 1980 වගේ ගණන්වල කොළඹ කොල්ලුපිටිය මහානාම මහා විද්‍යාලයේ අපේ බෑන්ඩ් කණ්ඩායම ලංකාවේ ප්‍රථම ස්ථානයට ගෙනාව තුන් පාරක්. මේ අපේ ගෞරවනීය ගුරුතුමා. ඉතින් අද මෙතුමාගේ උපන්දිනය වෙනුවෙන් මම සුභාශිංසනය කරන්නටයි මේ පැමිණියේ. ඉතින් මගේ ආදරණීය ගුරුතුමාට සංගීත ලොවේ ඉහළින්ම වැදෙන්නට තව තවත් ශක්තිය ධෛර්යය ලැබේවා. සුබම සුබ උපන්දිනයක් වේවා. දීර්ඝායුෂ නිදුක් නිරෝගී සුව ඔබතුමාට ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. මගේ ආදර තිළිණය භාර කරනවා. ෂෙල්ටන් මිහිඳුකුල සූරීන් පාසැල් දරුවන් වෙනුවෙන්ද තම ජීවිතය කැප කළා. ඕන උදව්වක් කරන ඔයගොල්ලෝ වෙනුවෙන් කියලා. මම තාමත් කැප වෙන්නේ ඒ වෙනුවෙන් තමයි. දරුවෝ වෙනුවෙන් ඕනෑම දෙයක් කරනවා. ඕනෑම අපහසුකමක් කොහොමද දැන් අද මට එන්න බෑ අද දවසේ. ඇත්තට එච්චරම අපහසු දවසක්. නමුත් ආයේ මොකද? ඒ එන්නේ මොකද ඔයගොල්ලන්ගේ යම්කිසි හොඳ වටිනා දෙයක් තියෙනවා නම් ඒක අගේ එන්න ඔයගොල්ලෝ යමක් කියලා දෙන්න තමයි කරන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ හොඳ දරුවෝ වගේ වෙනවා. හොඳ දරුවෝ වගේ හැසිරීලා හොඳ අනාගතයකට තමන් හොඳ අඩිතාලමක් දාගන්න දැම්මම තීරණය කරගන්න. මම කවදා හරි දවසක් පොඩි කාලේ මතක තිබුණා මම කවදා හරි දවසක මේ අරමුණට යනවා කියලා. ඒ අරමුණට ගියා. තේරුණාද? අධිෂ්ඨානය. අධිෂ්ඨාන ශක්තියක් තියෙනවා. උත්සාහය, කැපවීම. කැපවීම. ඒ ඔය තුන තමයි ඕනේ. තමයි ඔයගොල්ලන්ට අවස්ථාව තියෙන්නේ. අපි මේ ඉන්න ලොකු වැඩිහිටියෝ ගොඩාක් ඉන්නවා මෙතන. ඔයගොල්ලෝ උදව් කරන ඕන තරම් පෙළඹෙන ආසාවෙන් ඉන්න බලාගෙන. ඔයගොල්ලෝ ඒකට ඉදිරිපත් වෙන්න ඕන ඔයගොල්ලන්ගේ ආසාවල් පෙන්න. අපිත් ආසයි මේවට කියන එක අපි දැන් දැක්කනේ අපි නේ. ඔයගොල්ලෝ ආසයි කියලා අපි දැක්කා. ඒක ඔයගොල්ලෝ කරන ලොකුම ඉදිරි ගමනක්. ඔව් ඇත්තටම මේ දරුවනේ මටත් විශේෂ දවසක් අද. මොකද මේ මම කොළඹ කොල්ලුපිටිය මහානාම මහා විද්‍යාලයේ ඉගෙන ගන්න කාලේ අපේ බෑන්ඩ් එක හැසිරුවේ මෙන්න මේ ගුරුතුමා. ඒ අපේ බෑන්ඩ් සර් තමයි මේ මහානාම විද්‍යාලයේ බෑන්ඩ් සර් තමයි මෙතන ඉන්නේ. ඉතින් ඇත්තටම මේ මටත් බොහොම සන්තෝෂ කාරණයක් තමයි ඒක. ඉතින් මේ අත්දැකීම් වලින් අත්දැකීම් සම්භාරයක් තියෙන අත්දැකීම් බහුල පුද්ගලයෙක් තමයි මේ අපේ මේ සර්. ඉතින් අපි හරි ගරු කරනවා. බෑන්ඩ් එක ලංකාවේ ප්‍රථම ස්ථානයේ දීලා තියෙන තුන් සැරයක්. මහානාම විද්‍යාලයේ බෑන්ඩ් එක ලංකාවෙන්ම ෆස්ට් ප්ලේස් ඇවිල්ලා තියෙනවා. ලංකාවේ. ඊට පස්සේ අපි සර්ත් එක්ක එකතු වෙලා මේ විවිධ තැන්වල ඔය මේ ප්‍රෝග්‍රෑම් කරලා ඉතින් ගොඩක් දේවල් එක් කළා. රෙජිනා ලංකාවට ආපු එක. ඔව්, ඉතින් ඇත්තටම මේ වගේ අවස්ථාවක මේ අපේ සර් මෙතෙන්ට ඇවිල්ලා සම්බන්ධ වීමත් අපිට විශාල මේ භාග්‍යයක්. අපි ලැබපු භාග්‍යයක්, අපේ වාසනාවක්. ඉතින් ඔයගොල්ලන්ත් මේ ලබපු ඔයගොල්ලෝ ඔයගොල්ලෝ ආසයි. මේ වගේ කෙනෙක් ෆොටෝ එක ගත්තා කියන්නේ කවදා හරි කියන්න පුළුවන්. මේ අපි ආවා සර්ත් එක්ක ඒ කියන්නේ ලංකාවම දන්න මූණක් නේ. ලංකාවම දන්න මූණ. ලංකාව විතරක් නෙමෙයි ලෝකෙම දන්න. ලෝකෙම දන්න මූණ. ඒ කියන්නේ බෑන්ඩ් වලින් දැන් කොටින්ම මෙතන ඉන්න අයගේ වටින පුද්ගලයා මෙතුමා. වටින පුද්ගලයා. ඒ අද මෙතුමාට යටින් තමයි ඔක්කොම ඉන්නේ. ඔව්. එහෙම බැලුවහම දැන් ඔව්. එහෙම බැලුවහම ඕගොල්ලෝ කොයිතරම් වාසනාවන්ත වෙලා තියෙනවද මේ වගේ අවස්ථාවකට සම්බන්ධ වෙන්න. අනිත් එක ප්‍රථම මුල. සමහර අයට ප්‍රථම වතාව. ඉතින් ඒක විශාල මේ අත්දැකීමක් ඕගොල්ලන්ට. මේ ඕගොල්ලන්ගේ අනාගතේ තව ගොඩාක් ඉස්සරහට තියෙනවා. ඉතින් ඒ වැඩවලදී මේ එක වචනයක් නෑර. පුදුමාකාර වටිනාකමක් තියෙනවා මේ සර් කියන වචන වල. ඒ නිසා පිළිගන්න හැම එකක්ම මේ හොඳ දරුවෝ, හොඳ හොඳ හොඳ. හොඳ..